views එක 10 ගුණයකින් වැඩි කරමුද? පොඩිම පොඩි දෙයකින් මේ වැඩේවට කරගන්න පුළුවන්. මේකට ඔයා කරන්න ඕනේ යන්න ඕනේ your channel වලට. මේ වෙලාව ඔයා log වෙලා ඉන්න ඕනේ. ඔයා YouTube channel කරන email එකෙන්. මෙන්න මේ විදිහට ඔයා YouTube channel කරන email එකෙන් log වෙලා ඔයා යන්න your channel ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාගේ videos ටික මේ තියෙන්නේ මම දැනට upload කරලා තියෙන video. ඔයා කරන්න ඕනේ මේ වීඩියෝ අතර සම්බන්ධයක් ගොඩනගා ගන්න ඕනේ. දැන් ඔයා මේ වෙද්දි අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝස් වල. මේ අතර ඔයාට සම්බන්ධයක් බලා ගන්න පුළුවන්ද? මොකක්ද මේ සම්බන්ධය? හිතන්න ඔයා කුකින් channel එකක් කරන කෙනෙක් නම් ඔයා මේ වෙද්දි දාලා ඇති වීඩියෝ ගොඩක්. ඒ අතර බලන්න ඔයා ඇති කැවුම් හදන වීඩියෝ, ඒ වගේම කොකිස් හදන වීඩියෝ, මෙන්න මේ වගේ කෑම හදන වීඩියෝ. ඉතින් ඔයාට මේ කැවුම් කොකිස් හදන වීඩියෝ වෙන වෙන තැන් වල තියෙන්නේ. ඔයාට පුළුවන් ඒ ටික එකම තැනකට ගන්න අවුරුදු කෑම හදන හැටි කියලා. දැන් මේ විදිහට එකම තැනකට ගන්නේ කොහොමද? හරි ගොඩක් කට්ටිය දන්නවා මේ ප්ලේලිස්ට් හදන විදිය ගැන කියන්නේ. දැන් කෙනෙක් කියයි අපි ওই විදිහට ප්ලේලිස්ට් හදලා තිනවා. අපිට ඉතින් ප්ලේලිස්ට් වලින් views එන්නේ නැහනේ. එන views 10 ගුණයකින් වැඩි වෙන්නේ නැහනේ. අන්න ඒකට පොඩි ට්‍රික් එකක් තියෙනවා. ඒක කරන විදිහක් තියෙනවා. ඒක ගැන මේ වීඩියෝ එකෙන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් ඔයා හිතන්න ඔයා අලුතෙන්ම YouTube channel එක පටන් ගත්ත කෙනෙක් නම් පළවෙනි වීඩියෝ 5ක් විතර මෙන්න මේ විදිහට එකිනෙකට සම්බන්ධ වීඩියෝ නිර්මාණය කරන්න. මේ විදිහට නිර්මාණය කරාට පස්සේ ඔයාට පුළුවන් මේවා ඔයාගේ audience එකට ගෙනියන්න. audience එක සාමාන්‍යයෙන් උත්සාහ කරන්නේ අඩුම කාලයකින් වැඩි දෙයක් ඉගෙන ගන්න. හිතන්න ඔයාගේ channel එකේ මේ වීඩියෝ ඔක්කොම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ඒ වීඩියෝ බලනවා. හැබැයි මේ වීඩියෝ ඒගොල්ලන්ට වැදගත් වෙන විදිහට නිර්මාණය කරන්න ඕනේ. එහෙම නිර්මාණය කරගන්නවට පුළුවන් වුණොත් ඔයාගේ එක වීඩියෝ එකක් බලන්න නැ audience එකේ එක්කෙනෙක් අර වීඩියෝ සෙට් එකම අනිවාර්යයෙන්ම බලනවා. ඉතින් මම ආපහු කියනවා ඔයා මේ වීඩියෝ නිර්මාණය කරද්දී ඔයාගේ audience එකට ගොඩක් වැදගත් වෙන විදිහට මේ වීඩියෝ නිර්මාණය කරන්න ඕනේ. කොටිම කිව්වොත් ඔයාගේ audience එක ඔයාගේ වීඩියෝ වෙනුවෙන් කැප කරන කාලේ අවසානයේදී එයාට හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න ඕනේ. දැන් කෙනෙක් කියයි අපේ channel එකේ අපි වීඩියෝ දාලා තිනවා. ඉතින් අපි අලුතෙන් වීඩියෝ හදන්න ඕනද කියලා. නෑ. ඔයා දැනට දාලා තියෙන වීඩියෝ ඔයා හොඳට බලන්න. මේවා අතරත් ඔයාට හොඳ සම්බන්ධයක් ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ channel එකේ ඔයා වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න මේ අතර මොන හරි සම්බන්ධයක් තියෙනවද කියලා. අන්නේ සම්බන්ධය හොයාගෙන ඔයාට පුළුවන් ඒ විදිහට ඒ වගේ playlist ටික හදාගන්න. හරි දැන් මේ විදිහට ප්ලේලිස්ට් වල හදාගත්ත කියමු. ඊට පස්සේ මොකද කරන්නේ? හරි ප්ලේලිස්ට් හදන විදිය මුලින්ම කියන්න. දැන් අපි මේ වෙලාවේ ඉන්නේ වීඩියෝස් වලනේ. ඔයාලා පේනවා ඇති මෙන්න මෙතන ඉස්සරහ තියෙනවා තිත් තුන. මෙන්න මේ තිත් තුන ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ එකක්. මෙතන ඔයාලට පේනවා ඇති save to playlist කියලා තියෙනවා. ඒක ටච් කරාට පස්සේ ඔයාලට පේනවා ඔයා දැනට හදාගෙන තියෙන ප්ලේලිස්ට් එක. මේ තියෙන්නේ මම දැනට හදාගෙන තියෙන ප්ලේලිස්ට් එක. එතකොට ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මේ ප්ලේලිස්ට් දෙක තුනකට උනත් සේව් කරගන්න. ඒක කරන්නේ මෙන්න මේ ඉස්සරහ තියෙන කොටුව සලකුණ ටච් කරලා පස්සේ හරි ලකුණක් වැටෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට ප්ලේලිස්ට් කිහිපයකට උනත් මේ ඔයාගේ වීඩියෝ එක සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මම අලුතෙන්ම ප්ලේලිස්ට් එකක් හදන්න යන්නේ. මෙතන ඔයාලට පේනවා ඇති new playlist කියලා තියෙනවා. ඒක ටච් කරලා පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන උඩින් පුළුවන් ඔයාලට නම ටයිප් කරගන්න. නම ටයිප් කරලා මෙන්න මෙතන private කියලා තියෙන එක public කියලා දාලා ඔයාට පුළුවන් ඔයාගේ ප්ලේලිස්ට් එක ක්‍රියේට් කරගන්න. මාත් මෙන්න මේ විදිහට නමක් දාලා මෙතන පබ්ලික් දාලා මේක ක්‍රියේට් කරගන්නවා. හරි දැන් ප්ලේලිස්ට් හදන විදිහ නම් කට්ටිය දන්නවනේ. දැන් ඇයි ගොඩක් කට්ටියන්ට ප්‍රශ්නයක් තියෙනවා. අපි ප්ලේලිස්ට් හදලා තියෙනවා. නමුත් ඒ වගේ views එන්නේ නැහැ කියලා. ඉතින් views එන්නේ නැති ඇයි? හරි අපි ප්‍රශ්නේ බලමු. ප්ලේලිස්ට් හදලා තියෙනවා views එන්නේ නැති ඇයි? ඉතින් views එන්න නම් ඔයාගේ audience එක දැනගන්න ඕනේ ඔයාගේ channel එකේ මේ විදිහේ playlist තියෙනවා කියලා. හරි. ඉතින් audience එකට කොහොමද ඔයාගේ channel එකේ තියෙන playlist ගැන කියන්නේ? ඒකට ක්‍රම කිහිපයක් තියෙනවා. ඔයාට ඕනනම් පුළුවන් ඔයාගේ වීඩියෝ එක මැදදී ඔයාගේ playlist ගැන ඔයාගේ audience එකම දැනුවත් කරන්න. ඔයාට පුළුවන් අපේ channel එකේ playlist වලට කියොත් බලා ගන්න පුළුවන් views වැඩි කරන විදිය. ඒ වගේම පැය හරදා හදා ගන්න ලේසි ක්‍රම අපේ playlist වලට තියෙනවා. ඔයාට ගිහිල්ලා ඒව ඕන තරම් බලන්න පුළුවන් සුපිරි වීඩියෝ සෙට් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට පුළුවන් ඔයාගේ channel එකේ ඔයාගේ වීඩියෝ වල ඔයාගේ playlist පිළිබඳව ඔයාගේ audience එක දැනුවත් කරන්න. දැන් කෙනෙක් කියයි අපේ content එකක් එක්ක ওই විදිහට දැනුවත් කරන්න බෑ. ඉතින් අපි කොහොමද අපේ playlist ටික අපේ audience එකට දැනුවත් කරන්නේ නැත්නම් playlist ගැන audience එකට අවධානයක් නැත්නම් අවබෝධයක් ලබා දෙන්නේ? ඉතින් මේකට කරන්න පුළුවන් ඔයා යන්න ඔයාගේ playlist වලට
ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති තිත් තුනක් තියෙනවා. මේ තිත් තුන ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා තියෙනවා ෂෙයා කියලා. ෂෙයා ගිහිල්ලා ඔයාලට පුළුවන් ලින්ක් එක කොපි කරගන්න. මෙන්න මේ විදිහට ලින්ක් එක කොපි කරගෙන ඔයාලට පුළුවන් මේ ලින්ක් එක ඔයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ කමියුනිටි පෝස්ට් එකක් විදිහට මෙන්න මේ ලින්ක් එක ෂෙයා කරන්න. හරි කෙනෙක් කියයි අපි දැන් ওই වැඩේ කරනවා අපි ওই විදිහට ලින්ක් එකත් ෂෙයා කරනවා. නමුත් අපිට views එන්නේ නැහැ. අන්න ඒකට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයා මේ විදිහට ලින්ක් එකක් ෂෙයා කරද්දී ඒගොල්ලෝ දන්නේ නැහැ මේ ලින්ක් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් දෙනා මේ ලින්ක් එක ටච් කරන්නේවත් නැහැ. ඉතින් මගේ මෙන්න මේ ලින්ක් එක මම කොපි කරගත්තා. මේකේ තියෙන්නේ views වැඩි කරන ක්‍රම. ඉතින් මේ ලින්ක් එකට උඩින් මම අකුරු ටිකක් මෙන්න මෙහෙම ටයිප් කරනවා. ඔයාගේ YouTube channel එකේ වීඩියෝ වල views අඩුද? එහෙනම් මෙන්න views වැඩි කරන ක්‍රම සෙට් එකක් තියෙනවා කියලා දාලා මෙන්න මේ විදිහට ෂෙයා කරොත් ගොඩක් දෙනා මේ ලින්ක් එකෙන් ගිහිල්ලා අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ බලනවා. දැන් කෙනෙක් කියයි ওই විදිහට කරලා views එනවද? ඇත්තටම views එනවද? හරි මගේ වීඩියෝ බලන කට්ටිය නම් දන්නවා මම දෙයක් කියනවා නම් ඒ දේ කරලා බලලා සාර්ථක වුණොත් තමයි ඔයාලට කියන්නේ. එහෙනම් බලමු මට views ඇවිල්ලා තියෙන ක්‍රම මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මට views ඇවිල්ලා තියෙනවා playlist හරහා. ඒ කියන්නේ playlist වලට ගිහිල්ලා ගොඩක් කට්ටිය මගේ වීඩියෝ බලලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වැඩේ try කරලා බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලට එන එක views එකක් 10 ගුණයකින් වැඩි කරන්න පුළුවන්. මොකද්ද මේ views 10 ගුණයකින් වැඩි කරන කතාව? ඉතින් ඔයාගේ audience එක එන්නේ එක වීඩියෝ එකක් බලන්න. හිතන්න ඔයා අවුරුදු කෑම ගැන හදන කැවුම් වීඩියෝ එක විතරයි ෂෙයා කරන්නේ. ඉතින් එයා ඇවිල්ලා කැවුම් හදන විදිය බැලුවා එහෙමම යනවා. ඒනොට ඔයාලට පුළුවන් නම් මේ විදියට playlist හදලා ඔයාගේ කැවුම් වීඩියෝ එක බලන එක්කෙනා අවුරුදු කෑම හදන වීඩියෝ සෙට් එකම බලන තත්ත්වයට පත් කරන්න පුළුවන්. මෙන්න මේ විදියට playlist හදලා තියෙනවා නම්. ඉතින් මේ විදියට playlist හැදුවා කියලා වැඩක් නැහැ. මේ වීඩියෝ ඔයාගේ audience එකට ගොඩක් වැදගත් වීඩියෝ වෙන්න ඕනේ. ඒගොල්ලෝ ඔයාගේ වීඩියෝ වෙනුවෙන් ගත කරන කාලයට හොඳ වටිනාකමක් දෙන්න ඔයාගේ වීඩියෝ වලට හැකියාව තියෙන්න ඕනේ. මෙන්න මේ දේවල් ඔයාගේ වීඩියෝ වල ඔයා සම්පූර්ණ කරගන්න පුළුවන් වුණොත් ඔයාට පුළුවන් ඔයාට එන එක views එක 10 ගුණයකින් නැත්නම් 20 ගුණයකින් ඊට වඩා වැඩි කරගන්න පුළුවන්. ඔයාට තියෙන්නේ එකිනෙකට සම්බන්ධ වීඩියෝ සෙට් එකක් නිර්මාණය කරන එක විතරයි. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාට හොඳ දැනුමක් ලැබෙන්න ඇති. හෝ පොඩ්ඩක් ඉන්න. දැන් කියන්න යන්නේ වැදගත්ම ක්‍රමයක්. මේ ක්‍රමෙන් පුළුවන් ඔයාගේ playlist ඔයාගේ audience එකට දැනුවත් කරන්න. ඒ කියන්නේ ඔයාගේ channel එකේ මේ විදිය playlist එකක් තියෙනවා කියලා ඔයාගේ audience එක දැනුවත් කරන්න ඔයාට පුළුවන් cards ඒ වගේම end screen යොදා ගන්න. cards යොදා ගන්නවා නම් කොහොමද මේක යොදාගන්නේ? ඔයාට පුළුවන් වීඩියෝ එක මැදදී මෙන්න මේ විදිහේ cards දාන්න. මෙන්න මේ card එකෙන් ගියොත් ඔයාට මෙන්න මේක බලන්න පුළුවන්. අන්න ඒ වගේ අදහසක් ඔයාගේ audience එකට දෙන්න පුළුවන්. එතකොට කොහොමද end screen දාන්නේ? ඒ වගේම cards දාන්නේ. ඒක දාන්න නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන card එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න ඔයාලට පුළුවන් end screen ඒ වගේම card කොහොමද දාන්නේ කියලා දැනගන්න. හරි. එහෙනම් කොහොමද end screen යොදාගන්නේ ඔයාගේ playlist promote කරගන්න? දැන් ඔයාලට ඒක practical බලන්න පුළුවන්. ඔයාගේ views අඩුද? views වැඩි කරන ක්‍රම දැනගන්න මෙන්න මෙතන උඩ තියෙන playlist එකෙන් ගියොත් ඔයාලට පුළුවන් සුපිරි වීඩියෝ සෙට් එකක් බලන්න. මෙන්න මේ පල්ලෙහා තියෙන්නේ අපි අලුතෙන් බදාපු වීඩියෝ එක. ඒකත් බලන්න පුළුවන්. ඔයාලට තාමත් අපිව subscribe කරන්න අමතකුණාද? subscribe කරලා bell icon එකත් all විතර press කරොත් මේ වගේ සුපිරි වීඩියෝ හැමදාම බලන්න පුළුවන්. අපි එනම් ගිහින් එන්න.